පර්සනල් ලයිෆ් එකේ මං ආසම කෑමක් තමයි මේ ගාලික් බ්‍රෙඩ් එක. ක්‍රිස්පි ගතිය තියෙනවා. හයි ගයිස්, කොහොමද? අපි අද ආවා කුරුසන්දියේ බැරිස්ටා එකට. අපි නිතරම යන එන තැනක් මෙතන. අපිට ෆ්‍රී වෙලාවක් හම්බ වුණ ගමන් අපි මෙතනට එනවා. මොකද මේකේ ස්ටාෆ් එකයි කෑම ටිකයි ඇත්තටම පර්ෆෙක්ට්. ආවා අපි මෙතනට ඔයගොල්ලන්ට ෆුඩ්ස් අයිටම් දෙක තුනක් අරගෙන ඒකේ රහ කොහොමද කියලා කියන්න. ඇත්තටම මේක රසයි නම් රසයි කියලා කියන්න, නැත්තම් රහ නෑ කියලා කියන්න. මේ තියෙන්නේ බැරිස්ටා එකේ මං ආසම කෑම එක, රෙඩ් වෙල්වෙට් කේක් එක. ඉතින් මේකේ බලන්න පාට ලස්සන රතු පාටකින් තියෙන්නේ. මං මේක try කරලා කොහොමද කියලා කියන්න. ඇත්තටම මේකේ මාරම රහක් තියෙන්නේ. මං ආසම කෑම එක. මේක ගැන කතා කරන්න දෙයක් නෑ. ලකුණු 10න් 10යි. මෙන්න මේ පැංචි තමයි මේක කන්න ආසයි කියලා ගත්තේ. ඉතින් එයාටම try කරන්න දෙනවා. අන්තිමට ඒකත් මටම තමයි try කරන්න ඕනේ. ඇත්තටම මං කාපු ක්‍රොසන්ට් වලින් හොඳම ක්‍රොසන්ට් එකක් කිව්වොත් මං හිතන්නේ මං හරියටම හරි. චොකලට් පිරෙන්න දාලා තිනවා මේක ඇතුලේ. ක්‍රිස්පි ගතියත් හොඳටම තියෙනවා. ගාලික් බ්‍රෙඩ් විත් චීස්. ඇත්තටම මගේ පර්සනල් ලයිෆ් එකේ මං ආසම කෑමක් තමයි මේ ගාලික් බ්‍රෙඩ් එක. ක්‍රිස්පි ගතිය තියෙනවා. ගාලික් බ්‍රෙඩ් හොඳටම තියෙනවා. 10න් 9ක් විතර දෙන්න පුළුවන්. මේ පැංචි බොන බෙවරේජස් එකේ රිවිව් එක නෙක්ස්ට් වීඩියෝ එකෙන් අරගෙන එන්නම්. බයි.